නිශී රණතුංග අපේ විරූප නාට්‍යයේ නර්තන නිර්මාණ ශිල්පිනිය. නිශී නවසීලන්තයේ අපිට ඉන්න අති දක්ෂ නර්තන ශිල්පිනියක් මෙන්ම දක්ෂ ගුරුවරියක්. ඇය මුලින්ම මාගේ නාට්‍යයකට සම්බන්ධ වෙන්නේ 2021 වසරේ වේදිකාගත වූ අසිරිමත් උමතුව නාට්‍යයෙන්. එහි ඇය අපගේ නර්තන නිර්මාණ ශිල්පිනිය ලෙස කටයුතු කරන අතර රංගනයෙන්ද දායක වෙනවා. එමෙන්ම නැවත වරක් රූපාන්තරණය වේදිකා නාට්‍යයටද ඇයගේ නොමසුරු දායකත්වය ලබා දෙනවා. මේ වසරේ පැවති ලෝක විවාහක රූ රැජින තරගයට නවසීලන්තය නියෝජනය කිරීමට තරම් ඇය දක්ෂයෙක්. නිශි, ඔබ අපට සම්පතක්. ඉතා කාර්යබහුල ජීවිතයත් එක්ක ඔබගේ හැකියාවන් හා දක්ෂතාවයන් අප හා බෙදා ගන්නට එකතු වීම වෙනුවෙන් මාගේ හෘදයාංගම ස්තුතිය. 2025 මාර්තු 15 16 දෙදින තුළ ලොකු වැඩක් සිද්ධ වෙනවා. ඉතින් විරූපි වේදිකා නාට්‍ය වේදිකාගත කරන දවස් දෙක තමයි ඒ. ඉතින් විරූපි නාට්‍ය කරන්නේ ඔබ අපි හැමෝම අඳුරන නවසීලන්ත ශ්‍රී ලාංකික ඉතිහාසයේ වේදිකා නාට්‍යයේ නිර්මාණකරුවෙකු වන රණුක පෙරේරා විසින්. ඉතින් රණුක පෙරේරා කරපු හැම වේදිකා නාට්‍යයක්ම අති සාර්ථක වුණා. ඉතින් ඒ වගේම හතරවෙනි වතාවට මම ඔවුනුත් එක්ක එකතු වෙනවා මේ වේදිකා නාට්‍යයේ කොරියෝග්‍රැෆි කරන්න. ඉතින් මම ආරාධනා කර සිටිනවා ඔබ හැම දෙනාටම එන්න ඇවිත් මේ නිර්මාණය රස විඳින්න මාර්තු 15 16 2025. ඉතින් අපි එදාට හමු වෙමු.